LSC හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ තවත් අලුත් හැම්ප්‍රී එකක් ගැන. ඉතාමත් quality එකකින් තියෙන හොඳ bass sound වලින් සමන්විත stereo power sound වලින් සමන්විත හොඳ හැම්ප්‍රී එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේකේ quality එක ගත්තාම හොඳටම හොඳ quality එකක් තමයි මේකේ තියෙන්නේ. 3.5 mm තමයි earphone plug type එක. ඉතින් මේක ෆෝන් එකකට ගැලපෙනවා. ඉතින් C type එකට නම් ගැලපෙන්නේ නැහැ. අනිත් ඕනම එකකට ගැලපෙනවා. ඒ වගේම මේකේ box එක ගත්තොත් යාළුවනේ මේකේ box එක seal type box එකක් එන්නේ. ඉතින් බය නැතුව ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේක branded විදිහටමයි එවලා තියෙන්නේ මේ earphone එක. මේක ඔයාලට පේනවා මේක පෙට්ටිය කොහෙන්වත් අරින්න බෑ. හොඳ seal type පෙට්ටියක් තියෙන්නේ. හරි අපි බලමු මේක unbox කරලා. ඉතින් මෙන්න මේ විදිහට මම මේ seal type එක මෙහෙම කඩා ගන්නවා. ඉතින් ඒ කඩා ගත්තට පස්සේ මෙතන උඩින් ඇරලා බලමු අපි කොහොමද මේක ඇතුලේ තත්ත්වය කියලා. ඉතින් යාළුවනේ ඊටමත් හොඳ හානියක් නොවන විදිහට මේක ඊටමත් හොඳට ඇසුරුම් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ විදිහට කේසින් එකක් එක්ක මෙන්න මේ විදිහට මේ හැම්ප්‍රී එක ඔයාලට දකින්න පුළුවන්. ඉතින් අපි මේකත් අන්බොක්ස් කරලා බලමු. මෙතන මේ විදිහට බැලුවොත් මේක අන්බොක්ස් කරගෙන බලමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේක දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මේකේ මෙන්න මේ විදිහට මේකේ ආරක්ෂාවටත් මෙහෙම එයාලා මේකට ගාඩ් එකක් එවලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන හොඳ මයික් එකක් මෙතන තියෙනවා. ANSTY කියන බ්‍රෑන්ඩ් එකකින් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ප්‍රීනොප්ස් 4ක් ඇවිල්ලා තියෙනවා. ප්‍රීනොප්ස් 4ක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ඉතින් මේ හැම්ප්‍රී එක ඔයාලට දකින්න පුළුවන්. ඉතින් හොඳ quality එකක් තියෙනවා මේ හැම්ප්‍රී එකේ යාළුවනේ. ඉතින් යාළුවනේ තවත් දෙයක් කියන්න ඕන. අපේ LSC Stro LK කියන ඩරාස් ස්ට්‍රෝ එකෙන් ඔයාලට මේක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊටමත් අඩු මුදලකට. ඉතින් මම මේකේ විස්තරට description එකේ දාලා තියෙනවා link එක ඔයාලට buy කරන්න පුළුවන්. link එක මම description එකේ දාලා තියෙනවා යාළුවනේ. ඉතින් අනිවාර්යයෙන්ම ගිහලා buy කරන්න. මොකද 7 day return warranty එකක් එක්ක තමයි අපි මේක ඔයාලට දෙන්නේ. දවස් 7ක් ඇතුළත ඔයාලට මොකක් හරි මේකේ ගැටලුවක් තිබොත් අනිවාර්යයෙන්ම මාරු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි අපි බලමු ඩරාස් එකෙන් මේක කොහොමද buy කරන විදිය මම මෙතන ඉඳලා පෙන්නන්න. ඉතින් යාළුවනේ ඔයාට මම පල්ලෙහා description එකේ link එක දාලා තියෙනවා. ඉතින් ඒ description එකේ තියෙන link එකෙන් ඔයාට log වුණාම ඒ කියන්නේ touch කරලා යන්න. එතකොට website එකට හරි ඔයාගේ Daras app එකට හරි log වෙනවා. ඉතින් එතනට log වුණාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේ item එක ඔයාට පෙන්නන්නේ. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාට මේ item එක පෙන්නනවා. ඉතින් දැනට මේක 990ක් වගේ මුදලකට තියෙනවා. ඉතින් ඊළඟට ඔයාට මේක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට ඕන නම් quantity ගන්න අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය ප්‍රමාණය හදාගැනීමේ හැකියාවක් තියෙනවා. අපේ ස්ට්‍රෝ එක තමයි මෙන්න මේ නම තියෙන්නේ LSC Stro LK කියන නමෙන් තමයි අපේ ස්ට්‍රෝ එක තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනදී පුළුවන් buy now කියන option එක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කියලා මේක වෙනස් වීමේ සම්භාවිතාවයක් තියෙනවා. ඉතින් ඒ හින්දා නිතර චුට්ටක් අපේ ස්ටෝ එක follow කරලා අපිව තියාගන්න. එතකොට මේකේ මිලවල් වෙනස් වෙනවා. ඉතින් මම මගේ ස්ටෝ එකේ තියෙන අනිත් item ඔයාලට පෙන්නුවොත් ඔයාලට අවශ්‍ය Bluetooth හැම්ප්‍රී ඒ වගේම තමයි cables තියෙනවා. මෙන්න මේ විදිහට cable තියෙනවා. ඊට පස්සේ chargers තියෙනවා. ඒ වගේම ඔයාට බලා ගන්න පුළුවන් cables තියෙනවා. ඒ වගේම මෙන්න මේ AKG හැම්ප්‍රී එකට මේ දවස්වල අපි offer එකක් දෙනවා 31 වෙනිදා වෙනකම් විතරයි. low budget එකකට තමයි මේක තියෙන්නේ. ඉතින් මේක buy කරන ඕන කෙනෙකුට මෙන්න මේක 31 වෙනිදා දක්වා free ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා ස්ටෝ එක follow කරලා නැත්නම් මේ
දැන්ම ස්ටෝර් එක ෆලෝ කරලා අපිත් එක්ක දිගටම රැඳෙන්න ඉන්න. අපි ගොඩක් ඔෆර්ස් ඔයාලට දෙනවා. ඉතින් මේ ඔෆර්ස් අරගන්න අපිත් එක්ක දිගටම රැඳෙන්න ඉන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.